සභාවේදී ඉතාම බරපතල ප්‍රකාශයක් කරා. ඒ බරපතල ප්‍රකාශය තමයි හිටපු ජනාධිපති ප්‍රේමදාස ආර්යාව දැනට අවුරුදු 87ක් ආර්යාවටගේ වයස. එතුමියගේ නම පාවිච්චි කරලා තිරුණඩේෂන්ගේ ගෙදරදී මේ කුමන්ත්‍රණයක් කරයි කියලා එතුමිය ගිහිල්ලා බරපතල ප්‍රකාශයක් කරා. මං හිතන්නේ දේශපාලන ගණිකාවෝ ගණිකා වෘත්තියේදී යම් අඩුම ගානේ අඩුම ගෞරවය හරි රැක ගන්න ඕන. මේක බරපතල ප්‍රකාශයක්. ඒ මැඩම් ප්‍රේමදාස අවුරුදු 87ක් මවක් මිත්තනියක් තාම අමාරුවෙන් තමයි ඇවිදින්නේ පවා ඒ වයසරත් එක්ක. හරි, එතන ඒ වගේ කාන්තාවක් මවක් තමන්ගේ දේශපාලන ගණිකා වෘත්තිය සඳහා භාවිතා කිරීම, තමන්ගේ හෙළුව වසා ගන්න භාවිතා කිරීම පිළිබඳව අපේ මේ සභාවේ තියෙන බලපතල කලකිරීම ගරු කතා නායකතුමනි. ඊයේ විපක්ෂ නායකතුමත් කතා කරලා කිව්වා මේක හන්සාඩ් වර්තාව ඉවත් කරන්න කියලා. අපි දැක්ක පත්තරවලත් මේක තලු මර මර කියනවා. විමල් වීරවංශ මහත්තයා මෙතුමාගේ මේ ලොකුම දේශපාලන ගණිකාව විමල් වීරවංශ මහත්මයා ඊයේ එළියේදී මේ කතන්දරේ ඒ විදිහටම කිව්වා. ගරු කතානායකතුමනි, ඒ වගේ දේවල් පාවිච්චි කිරීම හරහා මේ සමස්ත රටේම මට දෙන්න මේ ඊයේ කතා කරපු කාරණයක් ගැන මම මේ කතා කරන්නේ. මේ සමස්ත රටේම බරපතල විවේචනයක් තියෙනවා. ගරු කතානායකතුමනි, අපි කියන දේ තමයි මේ වගේ දේශපාලන ගණිකාව ගැන අපිට කතා කරන්න මේ සභාවේ අයිතියක් තියෙනවා. ගරු කතානායකතුමනි, මම ඔබතුමාට අවසන් වශයෙන් කියනවා මේ සභාව ඇතුලේ මේ අපිට මේ ප්‍රශ්නේ විසඳ ගන්න බැරි නම් මොකද රටේම ජනතාවද මේ ආර්ථික ප්‍රශ්නෙට විසඳුමක් විදියට ගෝඨා ගෝම් මට විනාඩියක් දෙන්න අවසන් කරනවා. ගෝඨා ගෝම් කියද්දි මහින්ද ගෝම් කියද්දි අපිට මේ ප්‍රශ්නේ මේක ඇතුළේ විසඳ ගන්න බැරි නම් අපිට සිදු වෙන විපක්ෂයක් විදියට අපිත් මේ පාර්ලිමේන්තුව වර්ජනය කරලා අර අරගල පූලියට යන්න. ඒ නිසා ඔබතුමා මේකට මැදිහත් වෙලා හරි. ඔව්. කතානායකතුමනි, මෙතුමා ගණිකාවන් ගැන කිව්වා මම ගණිකාවන් ඇසුරු කරලා නැති හින්දා ගණිකාවන්ගේ හැටි දන්නේ නැහැ. එතුමා ගණිකාවන් ගැන දන්නව ඇති. මොකද එතුමා ඇසුරු කරලා තියෙන හින්දා. ඒ නිසා මම ඒව ගැන දන්නේ නැහැ. හැබැයි කතානායකතුමනි, අපි මේ පාර්ලිමේන්තුව ඇතුළේ ඒ කියපු චෝදනාවේ 100%ක් හරි අපි අම්මලාව පාවිච්චි කරලා ඩීල් දාන්නේ නැහැ. ඒ දාපු අය තමන්ගේ කැඩපත ඉස්සරහ කියලා බලන්න ඕන. තමන්ගේ අම්මව යදාගෙන කොහොමද ඩීල් දාගත්තේ? හරි හරි, බොහොම ඉස්සුදී මේ විවාදයක් නෙමෙයි. චමින්ද විජේසිරි මන්ත්‍රීතුමා ගරු කතානායකතුමනි, වරප්‍රසාද ප්‍රශ්නය දැන් ඔය සේරම ওই විදිහට කතා කරන්න කිව්වොත් තේරුම් නැතුව මේක කරන්න බැරි වෙනවා. වරප්‍රසාද ප්‍රශ්නය මම ආන්නේ දැන් අද ප්‍රධාන පුවත්පත්වල තිබෙනවා මේ දවසකට 180 ගානේ පාර්ලිමේන්තුවේ වියදම් වෙලා තිබෙනවා. ඒ 180 වියදම් වෙනකොට ඒ නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් ඇටියට මට ඒක ලොකු කනගාටුවක්. ශාමේ වරප්‍රසාද මගේ කඩ වෙලා තිබෙනවා. මොකද දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා කතා කරලා කියන්නේ මේ සම්පූර්ණ චෝදනාව ගරු කතානායකතුමා ඔබතුමාට. ඔබතුමා තමයි අද මුලසුනේ ඉන්නේ. මේ මුලසුනේ වගකීම ඔබට පැවරෙන ඔබතුමා ඉතිහාසයේ මේ රටේ විවිධ තීන්දුව ගන්නකොට ඉතිහාසයට එකතු වෙච්ච හොඳ දේශපාලන චරිතයක්. හැබැයි අද මම මේ වචන කියන්නේ නැහැ ගරු කතා නිසා. අදවත් මේ 180ක් දවසකට වියදම් වෙන වෙලාවේ ඒ නියෝජන කරන මන්ත්‍රීවරයෙක් හැටියට ගමට යනකොට අපිට යන්න බෑ. ඉතින් මේ පැහැදිලිවම කෝපි බොන් නැතුන් ඒ කාලේ හොරු ටික අල්ලව්වා නම් රනිල් වික්‍රමසිංහ මහත්තයා අදත් වීරයෙක්. මම අනිත් දේ කියන්නේ ගරු කතානායකතුමනි, ශශී වීරවංශර තිබුණා නඩුවක්. ඒක කල් දාගත්තා. ඒ කල් දාලා ඊයේ ඡන්ද දෙන්න ආවේ නෑ විවල් වීරවංශ මහත්තයා. ඒ නිසා තමන්ගේ නෝනා පාවිච්චි කරලා මේ රටේ ආණ්ඩුවට ඔව් අශෝක බේසිංහ මන්ත්‍රීතුමා කතා කරන්නේ. කතානායකතුමනි, අශෝක බේසිංහ නේ අශෝක බේසිංහ මන්ත්‍රී නේ නේ රීති ප්‍රශ්නයක් නෑ. ඔබතුමාට කතා කරන්න දුන්න තව ඔබතුමාට ඉවර කරන්න දෙන්න. කරුණාකර අබේසිංහ මන්තුමා කතා කරන්න. ගරු හරි හරි, එන්න මම මට දීලා දෙන්න, මම කතා කරන්න. ගරු කතානායක තිබුණේ දැන් ඔය ආණ්ඩුවෙන්
Oya Andueng Swadhin una kiyala kandayama tama oya janadhipati lekam karyalaya idiripita maina gogama hadapu eka metana hadala thiyena e gammana wala siel denatama viruddha katha kale ounta kisima sahayakayak denna epa kiyala ehema kiyala mulin katha karala ape nayakathuma itharai kiyuwa ounta sabbi sampurna aashirwada karana api nayakatte dena api dena ounta sahayaka denawa kiyala ehema kiyala iye egollo waradi wade karala eken den eliyenna eka galawenna ape nayakathumaage mawa andagena mewa karana mewa kara ehema enna denna ba Itek me muli kakati utri kakaran narinda. Vivadiya patang gattama ona deyak kiyanne. Nathan sabaha nawattanawa. Nathan sabaha nawattanawa wenna mata karanna deyak naha. Ow. Harshana harshana katha karanna harshana. Ow. Garu kathanayakathumani ape Ranil Wickremesinghe mathumata dunna avasthawath mata meka laba denna. Karuna karala ada theruna me aandu pakshayat ඒ වගේම මේ විපක්ෂයේ බොරුවට වාඩි වෙලා ඉන්න කණ්ඩායමගේ ඩීල් එක මේ ඩීල් එක නිර්වත දැක්කට පස්සේ ඉතා කනගාටුයි කතානායකතුමනි ඔබතුමා මූලාසනයේ ඉන්න අවස්ථාවේදී අපේ විපක්ෂ නායක ඒ විවාදයේ ඊළඟට එනවා විවාදයේදී ගන්න කරුණාකරලා මට ඊළඟ කාරණා ටික කරන්න අරින්න විවාදයේදී ඔය සීරම දෙනා කතා කරන්න right වාචික පිළිතුරු අපේක්ෂා කරන පස්සේ වෙනත් දිනයකට යොමු කරනු ලැබේ. ප්‍රධාන වැඩ කටයුතු ඔන්න දැන් විවාදය පටන් ගන්න මට දෙන්න ලයිස්තු. මට දෙන්න කතික ලයිස්තු. ඈ? සභානායකතුමාගේ මෝෂන් එක ඉදිරිපත් කරන්න. සභානායකතුමා. පොඩ්ඩ ඉන්න විපක්ෂ නායකතුමා මේ ඔක්කොම ඉවරනවා විවාදය පටන් ගත්තම ඕන දෙයක් කතා කරන්න. Ama kemati me awastave me pissu wage hasirana wala kohomada sabha palane karana ama kemati karuna kala ma sabha nawathara kala yanu me widiyata hasirana giyot kathanayakathumani me awastave mama kemati obathumage avadane yomu karanda visheshanma parliamentu sampradaya parliamentu kriyadamaya me anugamane karannata obathuma bendila sitena mama obathumage avadaneyata yomu karanda kemati Atta vashenma parliament practice pelibandhava Erskine May pute confidence motions gana eva gema substantive and subsidiary motions gana eva gema substantive motions kriyatmaka kirima gana bohoma pahadiliva sandhan vena eva gema stavara niyogavala Asutuna eka yatate substantive motion eka karaha janadhipathivarayage weda balana janadhipathivarayage parliamentu mantrivarunge e aya pilibandawa sakatcha karannata avasthawa thibenawa e wage man obathumage avadahanaya yomu karannata kemathi Kaul and Shakdar kiyana